පාරෙත් හිම අයින් කරලා එනවාට තියෙනවා තුනී තට්ටුව. ස්ලිප් තියෙනවා. ඒ කියන්නේ එස්සන සුළු තුනී හිම තට්ටුවක් තියෙනවා. ඒ වගේම දෙපැත්ත බැලුවා මුහුද වගේ පේන්නේ සුදුවට. ඒක ධනිකරම හිම. වලින් බැහැලා කියන්නේ දෙපැත්තම. අතේ තාමත් අපි ඉන්නේ වයමෙන් වල. දැන් මේ පළාත්වල හිම දිය වෙන්න සාමාන්‍ය ඉස්සර දැන් මේ ලුණු. ඒගොල්ලෝ ලුණු දාන්නේ ඒනොට දාන්නේ වැලි. පරිසරයේ ඉතක රහන්න වැලි දාන්නේ ලුණාම පරිසරයේ ඉතක කරන්නේ වාහන වලට අතුරු කරන්නේ. ඒගොල්ලෝ ඒනොට පාවිච්චි කරන වැලි තමයි මේ වයමෙන් ඔරිගන් කැලිෆෝනියා වගේ ස්ටේට් වල. සමහර ස්ටේට් වල තාමත් හිම දිය වෙන්න ලුණු දාන්නේ. මාරවල. අපි කල්පනාවෙන් යනවා. මේ තා භයංකාර මොහොතක් තමයි ඉතින් කල්පනාවෙන් පිට යනවා. අයියේ යන්න පුළුවන් නවත්තන්න තමයි අමාරු. ගන්න නවත්තන්න පුළුවන් කියලා කියාද. තාසියෙන් යන්න. ඉන්න නැතම්. අයෝ. හරියට අදටම එහෙම වැටලා තියෙනවා. ඒවා සුද්ධ කරන වාහනත් අපි ඉදිරියෙන් පේනවා අර හැසාඩ් ලයිට් දාගෙන යා පාර සුද්ධ